පුතේ හරියටම සැප්තැම්බර් 15 වෙනිදා පාන්දර 12:18ට සිකුරු මාරුව. මෙම ලග්න හිමියන්ට ඉතාම සුබයි. තෙරුවන් සරණයි සියලු දෙනාටම පුතේ. අද මම මේ කරන්නේ පුතේ ලොකු වැඩක්. ඒ කියන්නේ පුතේ මෙතන මම සිද්ධ කරන්නේ වහල් බන්ධනයක් කරපු එකක් ඉවත් කිරීමක්. හරිද? මේ යක්ෂ තරුවක් තමයි මේ හදලා තියෙන්නේ. ඒ තරුව ඇදලා ඒ තරුවට මේ ජප කරලා ඉතින් මේ පේනවනේ. හැම දෙයක්ම තියලා මං හරි ආකාරව හරි විදිහට පුතේ මේ වහල් බන්ධන ඉවත් කරන්නේ. වහල් බන්ධනයක් ඉවත් කරනවා කියන එක පුතේ ලේසි නෑ. ඕනම දෙයක් කරන්න පහසුයි. ඒක ඉවත් කරන්න තමයි පුතේ අමාරු. ඒකත් එක්කම මම ආයේ පුතාලට මේ කාරණාවත් පොඩ්ඩක් මතක් කරනවා. පුතේ හරියටම සැප්තැම්බර් 15 වෙනිදා පාන්දර 12:18ට සිකුරු මාරුව. මෙම ලග්න හිමියන්ට ඉතාම සුබයි. මේෂ සිංහ වෘෂභ. මේෂ සිංහ වෘෂභ ඒ කට්ටියට මේ හැම බලාපොරොත්තුවක්ම ඉෂ්ට සිද්ධ කරගන්න පුළුවන් කාලයක් තමයි මේ එන්නේ. අලුතෙන් ගෙයක් දොරක් හදාගන්න එහෙම අදහසක් තියෙනවා නම් අත ගහන්න කිසිම දෙයකට බය වෙන්න එපා. වාහනයක් ගන්න. ඒ වගේ තමයි රැකී රස්සා වුණත් මේ හොඳ දියුණුවක් පෙන්නුම් කරනවා. මුදල් පැත්තෙන් ගොඩාක් දියුණුවක් මේ පෙන්නුම් කරනවා. ඒ වගේම තමයි මේ ඔය මේ අඹුසැමි ප්‍රශ්න තිබුණා නම් ඒ ප්‍රශ්නත් මේ කාලේ නිරාකරණය වෙලා හොඳ විවාහ ජීවිතයක් මේ ඇති කරගෙන යන්න පුළුවන් කාලයක් තමයි ඔය ලග්න හිමියන්ට තියෙන්නේ. ඒ වගේම තමයි ඔය මේ සිතූ පැතූ සම්පත් ඒකාන්තයෙන්ම ඉෂ්ට සිද්ධ වෙන කාලයක්. ඒ ටිකත් මම මේ එක්ක මතක් කරනවා. දරුවන්ට සියලු දෙනාටම තෙරුවන් සරණයි පුතේ.